ආයුබෝවන්. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ chicken 65 හදාගන්න විදිය. chicken 65 කියන්නේ ඉන්දියාවේ බොහොම ජනප්‍රිය කෑමක්. ලංකාවේ හරිම කැමති. ලෝකෙ පුරාම තියෙනවා. ලෝකෙ පුරාම ඉන්දියන් රෙස්ටොරන්ට් වල ඒ වගේම හෝටල් වල මේක හදනවා. එක ඩිෂ් එකක් ගොඩක් ගන්න. ඉතින් පුංචි ළමයි එහෙම හරිම කැමති මේකට. මේක ටිකක් කලර්ෆුල් කෑමක්නේ. ඉතින් මම හදන විදිය ඔයාලට කියලා දෙන්නම්. හැමෝම කැමති වෙයි. අපි බලමු කොහොමද හදන්නේ කියලා. හදන්න අවශ්‍ය ඒවා ටික මම දැන් ඔයාලට පෙන්නන්නම්. මම කටු ඉවත් කරගත්ත chicken මේ වගේ කිලෝ එකක ප්‍රමාණයක් අරගත්තා. ඒක ඔයාලා ගෙදර ඉන්න ප්‍රමාණය අනුව වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට පුංචි කෑලි වලට කපා ගන්න ඕන. chicken ටික බැද ගන්න පොල් තෙල් හෝ cooking oil එකක් සාමාන්‍ය භාවිත කරන ඕනම oil එකක් ඔයාලට use කරන්න පුළුවන්. මේ වගේ ප්‍රමාණයක් මම ගත්තා. ටිකක් වැඩිපුර අරගත්තා මොකද බදින්න ඕන නිසා. කාශ්මීරි chili powder මම ගත්තා මේ සැන්දේ ප්‍රමාණයක්. කාශ්මීරි chili හොයාගන්න නැති කෙනෙක් මිරිස් කුඩු ගන්න සාමාන්‍ය අපි ලංකාවේ පාවිච්චි කරන මිරිස් කුඩු ප්‍රශ්නයක් නැහැ. ginger garlic paste එක මම මේ සැන්දේ ප්‍රමාණයක් ගත්තා. ginger garlic paste එක හදාගන්න විදිය මගේ YouTube channel එකේ link එක පල්ලෙහා තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. කෑලි මිරිස් තේ හැන්දක ප්‍රමාණයක් ගත්තා. කරපිංචා කොළ ස්වල්පයක් ගත්තා. වියලි මිරිස් කරල් 4ක වගේ ප්‍රමාණයක් මේ විදිහට කඩලා අරගත්තා. අමු මිරිස් මෙතන සාමාන්‍ය කරල් 2ක ප්‍රමාණයක් තියෙනවා. මේක ටිකක් ලොකු මිරිස් වර්ගයේ කරල් 2ක ප්‍රමාණයක් තමයි මේ කපලා තියෙන්නේ. අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු cornstarch අරගත්තා මම. මෙතන තියෙනවා මේස හැන්දක ප්‍රමාණයක්. ගරම් මසාලා මේස හැන්දක ප්‍රමාණයක් ගත්තා. ගරම් මසාලා හදාගන්න විදිය link එක තියෙනවා ඔයාලට බලන්න පුළුවන් මගේ YouTube channel එකේ. මෙතන මේස හැන්දක ප්‍රමාණයක් ගත්තා මම. tomato paste එක මේක මම ගෙදර හදාගන්න එක. මේකෙත් ඔයාලට මගේ YouTube channel එකේ බලන්න පුළුවන් කොහොමද tomato paste එක හදාගන්න කියලා. ඔයාලා කවුරු හරි කැමති නම් ටිකක් මේක සැරට හදාගන්න ඕන කියලා chili paste එක අරගන්න. red chili paste එක ගැටලුවක් නැහැ. හාල් පිටිත් මේ සෑන්දක ප්‍රමාණයක් ගත්තා. ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේ ප්‍රමාණයක් ගත්තා. ටිකක් අවශ්‍ය වෙන්නේ. සූදුරු තේ හැඳක ප්‍රමාණයක් ගත්තා. ඒ වගේම green ධනියා අමු කොරියන්ඩර් කොළ මේ වගේ ප්‍රමාණයක් අරගත්තා. හීනුවට කපලා බිත්තර ගෙඩි දෙකක් අරගත්තා. දෙහි මම යදාගත්තා. මේ දෙහි ගෙඩියක් ගත්තා. දෙහි ගෙඩියම අවශ්‍ය වෙන්නේ නැහැ. දෙහි සාමාන්‍ය මේ ගෙඩිය නම් භාගයක දෙහි යුස අපට ප්‍රමාණවත්. chicken 65 එක සාමාන්‍ය මේක ටිකක් කලර්ෆුල් කෑමක් නිසා ඒකට අපි රතු පාට වර්ණකාරක යොදනවා. කෘතිම ඒවා තමයි දාන්නේ. නමුත් දැන් මේ මම වර්ණකාරක රතු වල වලින් හදාගත්ත එක මම ගෙදර පාවිච්චි කරන මේක ස්වභාවික වර්ණකාරක. මේක මම හදන විදිය මගේ YouTube channel එකේ තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. මේකේ අවශ්‍ය ප්‍රමාණයට අපි බොහොම ඩොට් කීපයක් තමයි දාගන්නවා. ඒක මම වෙන වෙලාවට ඔයාලට පෙන්නන්න කොහොමද කරන්න කියලා. දැන් අපි chicken ටික marinate කරගන්න ඕන. ඒකට අවශ්‍ය දේවල් ටික මම දානවා. ඔයාලා හොඳට බලාගෙන ඉන්න කොහොමද ඒක දාන්නේ කියලා. ගම්මිරිස් කුඩු ටික ගත්ත ප්‍රමාණය සම්පූර්ණම මේකට දාන්න. කාශ්මීරි chili එක අපි ගත්ත එකෙන් භාගයක් දාන්න. ඔක්කොම දාන්න එපා. බැදලා ඉවරලා උයන වෙලාවට අනිත් ටික කලවම් කරන්න. ලුණු කුඩු chicken වලට අවශ්‍යයි කියලා හිතන ප්‍රමාණයට දාන්න. අපි නැවතත් උයා ගන්නකොට ටිකක් කලවම් කරනවා. එඳ ගොඩක් දාන්න එපා මේකට. ginger garlic paste එකත් ගත්ත ප්‍රමාණයෙන් හරි භාගයක් දාන්න. බිත්තර ගෙඩි දෙකම දාන්න. මේක දැන් සමහරු හදනකොට ඉන්දියාවේ සමහර පළාත්වල කහ මදේ අයින් කරලා සුදු මදේ විතරයි දාන්නේ. ගොඩක් පළාත්වල කරන්නේ සම්පූර්ණ බිත්තරේම දානවා. දැන් මම සාමාන්‍යයෙන් මේ chicken 65 හදද්දී කහ මදේ සුදු මදේ දෙකම දානවා. මේ විදිහට දාලා දැන් මේ ටික අපි ඉස්සෙල්ලා හොඳට chicken ටික marinate වෙන්න මේ විදිහට හොඳට අනා ගන්න ඉස්සෙල්ලා. මත තියාගන්න මේ විදිහට අන්නකොට කලින් cornstarch හෝ හාල් පිටි දාන්න එපා. එතකොට මේ අනිත් දේවල් ඔක්කොම එකට හොඳට ඇනෙන්නේ නැහැ. දැන් මේ ටික ඉස්සෙල්ලා හොඳට අනා ගන්න. අපි ගත්ත ගරම් මසාලා එක දැන් දාගන්න මේකට. ඒකෙනුත් භාගයක් දාගන්න ගත්ත ප්‍රමාණය. දැන් අපට පුළුවන් cornstarch ටික දාගන්න. මේ cornstarch දානකොට මේක ගොඩක් පාවෙලා යනවා හුළඟේ යනවා අපිව නෑවෙනවා. ඒ නිසා බොහොම නිවාඩුව දාගන්න. ඊට පස්සේ හාල් පිටි ටික දාගන්න. දැන් මේ විදිහට අපි අනාගත් එක marinate වෙන්න අඩුම විනාඩි 15ක් තියලා තියන්න. දැන් අපි cooking oil ටික මේකට දාලා තෙල් ටික රත් කරගන්න ඕන කලින්. ගත්ත ප්‍රමාණයෙන් ඔක්කොම දාන්න අවශ්‍ය නැහැ. ටිකක් ඉතුරු කරගන්න. දැන් අපිට අවශ්‍ය වෙනවා ආපහු මේක මික්ස් කරගන්න වෙලාවෙදි ටිකක් අවශ්‍යයි. දැන් අපි මේ වගේ රත් කරගත්ත තෙල් එකට chicken ටික දාලා බැදගමු.
දැන් අපි චිකන් ටික මේ වගේ ප්‍රමාණයක් වෙන්න බැද ගන්න. මේක ගොඩාක් තද වෙන්නම මේක හයි වෙන මට්ටමටම කර වෙන්නම බැද ගන්න එපා. සාමාන්‍ය 85ක් වගේ ප්‍රමාණයක් බැදුනහම ඇති. මොකද දැන් මේක ආයේ අපි නැවත උයන නිසා මේ විදිහට මේ ප්‍රමාණය තමයි බැද ගන්න ඕනේ. දැන් අපි චිකන් ටික මේ විදිහට බැදගත්තා. හොඳට බැදගෙන තියෙන්නේ. දැන් 65 එක හදන්නයි යන්නේ. මේ විදිහට භාජන ලිපෙතිය මැටි භාජනයන් වඩා හොඳයි වෙනකොට එහෙම අපි තෙල් ටිකක් ඒකට එකතු කර ගන්න ඕනේ. දාලා තෙල් ටික රත් කර ගන්න ඕනේ කලින්. දැන් අපි මේ විදිහට රත් වෙන තෙල් එකට ඉස්සෙල්ලාම අපි දාන්න ඕනේ ජින්ජර් ගාලික් පේස්ට් එක. ඒත් එක්කම කරපිංචා ටිකක් දාගන්න බැහැ. Geli miris ටික අමු මිරිස් කෑලි මිරිස් ටික ගරම් මසාලා කාශ්මීරි චිලි සූදුරු ටික දාන්න ඊට පස්සේ අපේ තක්කාලි පේස්ට් එක දාන්න ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට කලවම් කරගන්න දැන් මේ මිශ්‍රණයට වතුර චුට්ටක් එකතු කරගන්න පොඩ්ඩක් තැම්බෙන්න. මේ විදිහට පොඩ්ඩක් මේ දියාරු වගේ හිටින්න මේ ගානට දාගන්න. දැන් අපි මේකට අපේ රතු වල වලින් හදාගත්ත වර්ණකාරකය පොඩ්ඩක් දාන්න. දැන් මේ මිශ්‍රණය හදාගත්ත එකට අපේ බැදගත්ත චිකන් ටික අපි කලවම් කරගන්න ඕනේ. chicken 65 එක මේ පාට හොඳට එන්න ඕන මේ විදිහට. ඊළඟට අපි කිසිම કૃතිම වර්ණකාරකයක් දැම්මේ නැහැ. අපි හදාගත්ත ස්වභාවික වර්ණ තමයි අපි යොදාගත්තේ. මේක දැන් මේ මිශ්‍රණය chicken එක හොඳට කලවම් වෙනකන් අපි නිමාඩුව කලවම් කරනවා ගින්දර පොඩ්ඩක් අඩු කරගෙන මේ විදිහට. මේක දැන් සෝස් එකක් මොකුත් නැහැ. chicken වලට අපි හදාගත්ත මිශ්‍රණය සම්පූර්ණව දැන් කලවම් වෙලා තියෙනවා. දැන් මේ විදිහට හොඳට 65 කලවම් වුණාට පස්සේ ලිප ඕෆ් කරලා දැන් මේ වළඳේ තියෙන රස්නේ තියෙනවනේ ඒ රස්නේ තුලදී අපි මේකට කොරියන්ඩර් ටිකක් කලවම් කරගන්න. මේ විදිහට කොරියන්ඩර් කොළ වලින් හොඳ කෑම පිඟානට හොඳ ලස්සනක් එකතු වෙනවා. ඒ වගේම මේ කෑමට හොඳ රසක් එකතු වෙනවා. සුවඳකුයි එකතු වෙනවා. ඒ වගේම කොරියන්ඩර් කියන්නේ හරිම ගුණ දෙයක්. දැන් අවසාන වශයෙන් මේ දෙහි ගෙඩියකින් 3න් 1ක වගේ ප්‍රමාණයක් මම මේ කිලෝ 1ක ප්‍රමාණයට දාන්නේ. මොකද ගොඩක් අපි දාන්න අවශ්‍ය නැහැ. මම ගත්ත මේ වර්ණකාරකේ අපි හදාගත්ත එකක්නේ. ඒකට මම දාලා තියෙනවා විනාගිරි. ඉතින් විනාගිරි ගොඩක් රස එන්නේ නැහැ. නමුත් මේකෙන් ටිකක් දැම්මම දෙහි ඇඹුල් මෙහෙම හොඳයි. මතක තියාගන්න අපි ස්වභාවික දෙහි ඇඹුල් යොදා ගන්නකොට කෑමකට ඒ කෑම හදලා ඉවර වෙලා ලිප ඕෆ් කරාට පස්සේ දෙහි ඇඹුල් එකතු කරන්න. නැත්තම් මේකේ තියෙන රස සහ මේකේ තියෙන ගුණයන් මැකිලා යනවා රත් වෙනකොට. ඉතින් මම මේ විදිහට chicken 65 එක හදලා ඉවර කරා. කිසිම වර්ණකාරකයක් දැම්මේ නැහැ. මම කෘත්‍රිම එකක් ඔක්කොම ස්වභාවික දේවල් යොදාගත්තේ. ඔයාලා දැක්කනේ මේ විදිහටම හදන්න. ගෙදර හදලා මේක දරුවෝ හරි කැමති මේක කන්න. හැබැයි දරුවන්ට හදනකොට ඔයාලා පොඩ්ඩක් මේ chili part ටික අයින් කරන්න. අමු මිරිස් දාන්න එපා. වේලිච්ච මිරිස් දාන්න එපා. කෑලි මිරිස් දාන්න නැතුව අනිත් ඒවා ටික ඔක්කොම දාලා හදන්න. දරුවෝ හරිම කැමති. අනිත් ටික ඔක්කොම අවශ්‍යයි. දැන් මම රසේ ලොකු වෙනසක් හිටින්නේ නැහැ පොඩි අයට. ඉතින් මේ විදිහට හදලා බලන්න කොහොමද කියලා chicken 65 එක ලංකාවේ ගොඩක් දෙනෙක් කැමති දෙයක්. ඒක මම දන්නවා.
ඉතින් මම මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් ඔයාලා හම්බ වෙන්න. ඔයාලා මේ විදිහට හදලා බලලා කොහොමද කියලා මට කියලා එවන්නකෝ. එතකන් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්. ආයිබෝවන්.